සාදරයෙන් පිළිගන්නවා PCD කැමතින් ගෙන තාත් වීඩියෝ එකට. ඉතින් අද ටිකක් වෙනස්ම දවසක් ඒ වගේම ගොඩක් කට්ටිය ඉන්නපු දෙයක් ගැන තමයි අද මම ඔයාලට කතා කරන්න යන්නේ. ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේ මම වීඩියෝස් නිර්මාණය කරන මගේ මුණ වෙන්නත් නැතුවනේ. ඉතින් මුණ වෙන්නත් නැතුව වීඩියෝස් කරන නිසා ගොඩක් කට්ටිය මට කියලා තිබ්බා මුණ පෙන්නලා වීඩියෝ එකක් දෙකක් හරි කරන්න කියලා. ඉතින් ඒක නිසාම තමයි අද මම මුණත් පෙන්නලා තමයි වීඩියෝ එක කරන්නේ. ඉතින් අද පොඩ්ඩක් විතර බෑග්ග්‍රවුන්ඩ් එකට හරියට හදා ගන්න බැරි වුණා. නමුත් මම හිතනවා දැනට ඔයාලට මේක හොඳයි කියලා. අද මම කතා කරන්න යන්නේ ක්‍රිප්ටෝ පංක්ස් ගැන. ක්‍රිප්ටෝ පංක්ස් කියන්නේ මොනවද කියලා මුලින්ම ඔයාලා හිතනවා. ඔයාලට පේන්න තියෙන්නේ මෙන්න මේ ක්‍රිප්ටෝ පංක්ස් තමයි. ඔයාලා වෙලාදී මේ වගේ එක එක රූප තමයි මේ ක්‍රිප්ටෝ පංක්ස් වල තියෙන්නේ. මම මේක රූපයක් උඩ සිලෙක්ට් කරලා පෙන්නන්නම්. ක්‍රිප්ටෝ පංකයක් කියන්නේ මෙන්න මේ වගේ එකකට. ක්‍රිප්ටෝ පංකයක් කියන්නේ මොනවා හරි කාටුන් පික්චර් එකක්, කාටුන් රූපයක් අරගෙන ඒක පික්සල් 50 විදිහට මෙන්න මේ වගේ පික්සලේටඩ් කරනවා. මේක වෙන්නේ මෙහෙමයි. ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාවේ මේ වගේ ක්‍රිප්ටෝ පංක්ස් මේ වගේ දේවල් නිර්මාණය කරලා වෙන රටවල් වලට විකුණලා ඩොලර් ගණන් වුණා ශ්‍රී ලංකාවට ගේන්න පුළුවන් හැකියාව ක්‍රිප්ටෝ පංක්ස් වලට හැකියාවක් තිබෙනවා. ඉතින් මේ ක්‍රිප්ටෝ පංක් කියන එක මේ වෙනකොට ගොඩක් පිටරට නම් ගොඩක් සෙල්ලම් ඒ ගොඩක් විකුණනවා මේ ක්‍රිප්ටෝ පංක් කියන එක. මේ ආඩ වෙනද ක්‍රිප්ටෝ පංක් කියන්නේ මෙන්න මේ වගේ මූණවල් වලට අපි එකක් බැලුවොත් මේ දැක්ක නේද? ගොඩක් ලොකු මුදලකට මේවා විකුණලා බලා ගන්න පුළුවන්. ගොඩක් මෙච්චර ලොකු මුදල් වලට ඇයි මේවා විකුණන්නේ? ඉතින් අන්න ඒක ඔයාලා මතක තියාගන්න. ශ්‍රී ලංකාවේ වත්තත් එක්ක තමයි මම මේ වගේ වැඩ ගන්න වීඩියෝ එකක් අදට අරගෙන ආවේ. PCD YouTube එක subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝට යමු. හොඳයි. ඉතින් මම මේ ඔයාලට පේන්න තියෙන ක්‍රිප්ටෝ පංක්ස් අර වෙලාදී මේ වගේ මුදල දැක්කම ඩොලර් ගණනාවක් එනවා මේ. අර වෙලාදී මේ වගේ ඩොලර් ගණනාවකට තමයි මේ ක්‍රිප්ටෝ පංක්ස් කියන ක්‍රිප්ටෝ පංක්ස් විකුණන්නේ. ඉතින් මුලින්ම අපි බලමු ක්‍රිප්ටෝ පංක්ස් කියන්නේ මොනවද කියලා. අපි ක්‍රිප්ටෝ පංක්ස් කියන්නේ මොනවද කියන එක ගැන හොයලා බැලුවොත් ක්‍රිප්ටෝ පංක්ස් කියන්නේ මොනවා හරි මූණක්, කාගේ හරි මූණක් පික්සල් 50 එන විදිහට ඒව නැත්නම් මෙන්න මේ පික්සල් කියන මේ කොටු තියෙන කොටු 50ක් එක පැත්තකට එන විදිහට පික්සලේට් ඉමේජස් තමයි මේ ක්‍රිප්ටෝ පංක්ස් කියලා කියන්නේ. මේවා තමයි මේ ගණනාවකට ඩොලර් ගණනාවකට විකුණන්නේ. අර වෙලාවදී මෙන්න මේ මම එකක් සිලෙක්ට් කරගන්නවා. ඒක ෆීමේල් පංක් එකක්. මේවට කියන්නේ අතන ක්‍රිප්ටෝ පංක් කියලා කිව්වට පංක්ස් කියලා තමයි කියන්නේ. මේ ක්‍රිප්ටෝ පංක් එක ඩොලර් ලක්ෂ ගණනක් වෙනවා. එතකොට දැන් මේ වගේ ක්‍රිප්ටෝ පංක්ස් අපිට හරිම ලේසියෙන් ශ්‍රී ලංකාවේ මේ වගේ ක්‍රිප්ටෝ පංක්ස් විකුණලා ඩොලර් ගණනාවක් ශ්‍රී ලංකාවට ගෙන්නන්න පුළුවන් හැකියාව මේ ක්‍රිප්ටෝ පංක්ස් කියන මෙන්න මේක දෙයට හැකියාවක් තිබුණා. අපි ක්‍රිප්ටෝ පංක්ස් කියන්නේ මොනවද කියලා බැලුවොත් මෙන්න මේ විදිහට හොයලා බලාගන්න පුළුවන්. ඒ වගේ මේ ක්‍රිප්ටෝ පංක්ස් අපිට ශ්‍රී ලංකාවේදී විකුණන NFT හරහා මේ විදිහට ශ්‍රී ලංකාවට ගණනාවක් මේ විදිහට ගන්න පුළුවන් හැකියාව තිබෙනවා. මෙතන ක්‍රිප්ටෝ පංක්ස් ආඩ වෙනදී මෙතන පැහැදිලිවම එලි කරලා තියෙනවා මේ ක්‍රිප්ටෝ පංක්ස් ගොඩක් software developers ලා කැනඩාවේ 2017 දී Lava Lab Studio කියන එකේ මිනිස්සු දෙන්නෙක් තමයි මේ කැනඩාවේ software developer කෙනෙක් කරන මේට් හෝල් සහ ජෝන් වැට්කින්සන් කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. වැඩි විස්තර මම ඔයාලට පස්සේ කියන්නම්. එතකොට මේ ක්‍රිප්ටෝ පංක්ස් එකක් හරහා ක්‍රිප්ටෝ පංක් එකක් කොහොමද නිර්මාණය වෙලා තියෙන්නේ කියන්න මම ඔයාලට කියන්න. මේ වගේ ලක්ෂ ගණනාවක් තියෙනවා. මේ හැම එකක්ම ගොඩක් ගණන්. මේ සමහර ඒවා නම් ගොඩක්ම ගණන් අඩුයි. හැබැයි මේ
සමහර අය ගොඩක් ගන්න වැඩි. ඉතින් ඔන්න ඔක තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් ලොකු ශ්‍රී ලංකාවට වගේ ගොඩක් ලොකු ඩොලර් ශ්‍රී ලංකාවට අරගෙන එන්න පුළුවන් හැකියාව තිබෙනවා. මේ තියෙන සේල්. අර වෙනද මේ එක එක මූණාල වලට එක එක ගණන් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රිප්ටෝ ෆන්ක්ස් කියන NFT වලින් හදපු ක්‍රිප්ටෝ ෆන්ක්ස් හරහා ගොඩක් ලොකු ආදායමක් ගන්න පුළුවන් හැකියාව තිබෙනවා කියලා තමයි මම හිතන්නේ. මේ ක්‍රිප්ටෝ ෆන්ක්ස් කොහොමද නිර්මාණය වෙලා තියෙන්නේ කියලා අපි මුලින්ම කිව්වොත් අපිට පුළුවන් කාටුන් ඉමේජ් කියලා සිලෙක්ට් කරන්න. එයාට Google එකේ එනවා ගොඩාක් රිසල්ට්ස්. දැන් මෙතන මේ හැම එකක්ම මේ වගේ එකකට හරවන්න බෑ. අපි හිතමු මේ වගේ ඉමේජ් එකක් ගමු කියලා. මම ගන්නම් මෙන්න මේ ඉමේජ් එක. දැන් මේක පික්සලේටඩ් එහෙම නැත්නම් මේක ක්‍රිප්ටෝ පංකයක් විදිහට අපිට හදලා විකුණන්න පුළුවන් කියලා තියෙනවා. ඩොලර් ගන්නවට මේක හැමදේම මේක සිද්ධ වෙන්නේ පික්සල් 50 ගන්න එන ඒවා තමයි ගොඩක් මේ ක්‍රිප්ටෝ පංක්ස් වලින් නිර්මාණය වෙලා තියෙන මේ චූටි ඉමේජ් හරහා ගොඩක් පිටරටවල කට්ටිය මේවා විකුණනවා. අපිට වෙනදි ක්‍රිප්ටෝ පංක්ස් පේනවා ඇති. ඩොලර් ගණනාවකට තියෙනවා. දැන් අපි බලමු අපිට කොහොමද ක්‍රිප්ටෝ පංක් එකක් ඩිසයින් කරගන්නේ කියලා. ඔයාට ඒකට Adobe Photoshop වගේ එකක් පාවිච්චි කරන්න උනොත් Adobe Photoshop තෝරගන්න. ඊට පස්සේ ඕන size document එකක් අරගෙන Control N press කරලා මේක අරගන්නවා. ඊතර වාඩ ගන්න පුළුවන්. මම දැන් මේකට අර මම download කරගත්තු image එක අරගන්නවා. හරි මේක තමයි image එක. දැන් මම මේ image එක තමයි ක්‍රිප්ටෝ පංකයක් විදිහට කන්වර්ට් කරගන්න යන්නේ. මුලින්ම වාට ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න සිද්ධ වෙනවා. ඒකට මම කරන්නේ මෙන්න මේකට ප්‍රෙස් කරලා quick selection ගිහිල්ලා මෙතන select subject දෙනවා. මම ඉතින් ඉස්සරහට Adobe Photoshop tutorial එකක් මම අරගෙන ඉන්නම්. මම මේවට ක්‍රිප්ටෝ පංක් කියන්නේ මොකක්ද කියන එක හින්නන්න. අරගෙන මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරා. මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගත්තා. ඊට පස්සේ මම දැන් කියලා යන්නේ ක්‍රිප්ටෝ පංකයක් විදිහට මේක පික්සල් ගන්න හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා මූව් ටූල් එකට ගිහිල්ලා ෆිල්ටර් වල ෆිල්ටර් ගැලරි කියන එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මෙතන තියෙනවා තුනක්. මේ අතරින් මේ එක එක විදිහේ ඒවා තියෙනවා. ස්ටයිලිෂ් no ස්ටයිලිෂ්. මෙතනින් ඔයාලට පුළුවන් මේ යටම දෙන ටෙක්ස්චර් කියන එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා මෙතන තියෙන මේ පැච් කියන එක සිලෙක්ට් කරන්න. මේක හරියටම සාර්ථක නෑ. මොකද ඔයාලට වෙන්නේ නැති ක්‍රිප්ටෝ පංක් එකක් එක්ක බැලුවා මේක එච්චර ලොකු සමානත්වයක් නෑ. ඔයාලට වෙන්නේ නැති ක්‍රිප්ටෝ පංක් එකක් මෙන්න මේ වගේ. හැබැයි නමුත් මේක අපිට මේ වගේ ලබා ගන්න පුළුවන් ටිකක් වගේ මේක සමානයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මේක එඩිට් කරගන්න. දැන් මම මේ ගත්තේ නිකන් එකක් නේ. ඔයාලට තව ක්‍රිප්ටෝ පංක්ස් මේ විදිහට හදලා try කරලා බලන්න පුළුවන් හැකියාව තිබෙනවා මේ ක්‍රිප්ටෝ පංක් එකක්. ඔය විදිහට මෙන්න මේ වගේ ගොඩක් ලක්ෂ ගණනක් ක්‍රිප්ටෝ පංක්ස් වල ඇමරිකාව වගේ රටවල් වල විකුණලා ඩොලර් ගණනාවක් ගන්නවා. ඉතින් මේ NFT හරහා ශ්‍රී ලංකාවටත් මේ විදිහට ඩොලර් ගණනාවක් ගන්න පුළුවන් හැකියාව තිබෙනවා. හැබැයි මේකේ ක්‍රිප්ටෝ පංක්ස් කියලා කිව්වට මේකට තවත් නාමයක් තියෙනවා. ඒකට තමයි යන්නේ පංක්ස් කියලා. පංක්ස් කියලා තමයි මේවට කියන්නේ. ඉතින් ක්‍රිප්ටෝ කියලා නම දාලා තියෙන්නේ ඒක තමයි මේ තියෙන්නේ. මේ විදිහට වට ඕනෙම විදිහකට ඔයාට උනත් ක්‍රිප්ටෝ පංකයක් හදාගන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඒ වගේම මේ ක්‍රිප්ටෝ පංක් හදා ශ්‍රී ලංකාවට ආදායමක් එනවා ටිකක් හරි මේ ක්‍රිප්ටෝ පංක් එක. ගොඩක් මේ ලාවා LARVE ලාවා LABS labs ලාවා labs www
www.cryptopunks කියන වෙබ්සයිට් එකට ඔයාලට යන්න පුළුවන් හැකියාව තිබෙනවා. මෙතනදී ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා CryptoPunks කියන්නේ මොනවද කියලා බලන්න පුළුවන් හැකියාව තිබෙනවා. එහෙනම් අපි අදත් සමුගන්නවා විසිරී ඇති YouTube නාලිකාවේ අද ගොඩක් විශිෂ්ට දවසක් මේ විදිහට මගේ ෆේස් එක මූණ පෙන්නලා වීඩියෝ එකක් කරන්න පුළුවන් වෙච්ච එකට ඉතින් අද පොඩ්ඩක් හරියටම වීඩියෝ එකක් කරන්න බැරි වුණා. අද වීඩියෝස් කිහිපයක්ම කරා. ස්තුතියි. මේසලේ LK නාලිකාව subscribe කරන්න ඉස්සරහ තාක්ෂණීය අධ්‍යාපනයේ වීඩියෝස් අරගෙන එනවා. ගිහිල්ලා එන්න. සුබ දවසක්. ආයුබෝවන්.